අපි ඇත්තටම කුලියට ඉන්නේ මේ ගෙදර. අපි මේ නෙමෙයි පුතාට වැඩකට කියලා මේ ඇවිල්ලා ඇත්තටම කුලියට ඉන්නේ මහත්තයා. පින්සෙත් දෙවාගේ බඩු ටිකක් හරි ගන්න ඔය දෙන්නට. ටිකට් මොනවද කීයක් තියෙනවද? ඊළඟ කීයක් තියෙනවද මෙතන? 21යි තියෙනවා. ඒවත් මේ විකුණන්න තියෙන්නේ. බුලත් සින ගන්නවා පාටි වලින්. මේ ටිකක් දෙන්න නැද්ද අපි? එකක් නම් ගන්න. එහෙමද? ඔව් ඒකයි ඔය පාවිච්චි කරන්නේ නෑ අපි කට්ටිය දෙන්න පාර යන අයට. එහෙම අවුල්ද? නෑ ඉතින් ඒක ආ එන නැත්නම් අපිට මේ ටික දෙන්න. සේරම ටික කඩලා දෙන්න. කීයද නැද්ද? 840. 840. එන්න 2000ක්ම තියෙනවා. මේක සිද්ධ වෙනවා. අපි ඇත්තටම කුලියට ඉන්නේ මේ ගෙදර. අපි මේ නෙමෙයි පුතාට වැඩකට කියලා මේ ඇවිල්ලා ඇත්තටම කුලියට ඉන්නේ මහත්තයා. පින්සෙත් දෙවාගේ බඩු ටිකක් හරි ගන්න ඔය දෙන්නට වැඩි වැඩියෙන් ලැබෙන්න ඕනේ මේ වගේ දුන්නට. හරි හරි. පින්සෙත් දේවා ජය වේවා. මේකෙන් ඇදුනොත් අනිවාර්යයෙන්ම බා ගන්න ඕනේ. හරි අම්මතාගේ දෝෂ ඉතින් දෙන්නට යන මඟ ආරක්ෂා කර දෙන්න ඕනේ. ඔය වැඩි වැඩියෙන් ලැබෙන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕනේ. ඒක දාන්න. හරි. අපි යනවා නේද?